ආවුණේය, පාවුණේය, දක්ඛිනේය, අංජලි කරණේය. මේ ಗುಣධර්ම තියෙන අට්ඨපුරුෂ පුද්ගලා කියන කට්ටිය සුදු කට්ටියද කළු කට්ටිය. එන්න කියලා නෑනේ. නෑ. එන්න කියලා නෑ. එතකොට මේක රටක් ජාතියක් සීමා කළා නෑ. එතකොට මේ කියන අට්ඨපුරුෂ පුද්ගලයෝ මාර්ගඵල 4යි මාර්ග 4යි. එතකොට මේ අට්ඨපුරුෂ පුද්ගලා යුරෝපෙද ආසියාවේද කළුද සුදුද කියන එක කියලා නෑ. එතකොට මේ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝති තම තමන්ගේ නැන නෝන තමෝ පැටගෙන ධම්මක් කියලා තියෙනවා. අකාලිකෝ ඒයිපස්සිකෝ මේකට කාලයක් නැහැ කියලා කියනවා. ඒක කාලයක් නැල්ලු රටක් දේශ සීමාවක් නැල්ලු ඒ අයගේ නැන නෝනට තේරෙන එකක්ලු. දැන් මට කියන්නකෝ ඕස්ට්‍රේලියාවට මේක අවබෝධ වෙන්නේ නැහැ කියලා කියන්නේ කොහොමද? වැරදි වැටහීම. අර නිකන් කාට හරි මඩ ගන්න කවුරු එකක් හදලා. දැන් අචාන් බ්‍රහ්මවංශ හඳුරු ශ්‍රේෂ්ඨද නැද්ද? සුද්ධෙක් නේ. ඒතර උනාස අවබෝධුනේ කොහොමද? ජර්මනියේ ට්‍රාන්ස්පෝර්ට් වෙන්න බන්තේජී හඳුරු අරිම ශ්‍රේෂ්ඨයි. උනාස ජර්මන් හඳුරු කොහොමද අවබෝධුනේ? එතකොට ඒකට එහෙම සීමාවක් නැහැ. තමන්ගේ ප්‍රඥාවට මේක දුකයි කියලා තේරුණා නම් දුක්ඛ සත්‍ය පළවෙනි ස්ටෙප් එක ස්පර්ශ කරලා ඉවරයි. ඊට පස්සේ හේතුව හොයනවනේ. හේතුව නිරෝධ කරනවනේ. දැන් චතුරාර්ය තේරලා ඉවරනේ. පේන එක නෙමෙයි ප්‍රශ්නේ. පේන එක වරදවා දකින්න එකයි ප්‍රශ්නේ කියලා තේරුණාම දැන් ආර්ය අෂ්ටාංග මාර්ගය ස්පර්ශ වෙන්නේ නැද්ද? එයා එංගලන්තේද කොරියාවේද කියන එක අදාළ නැහැ. එයාට ආර්ය අෂ්ටාංග මාර්ගය ස්පර්ශ වෙන. එතකොට මේ පේන එක ගැටලුවක් නෙමෙයි මම මේක වැරදි විදියට දකින්නවානේ. මේක හැදුවා නම් දුක එන්නේ නැහැ මට. ඊට පස්සේ ආර්ය අෂ්ටාංග මාර්ගය වඩනවා. ඒක අය නිවැරදි කරනවා. ඉතින් අර මිනිස්සු මේ කාලේ සෝවන් වෙන්න බෑ. මේ කාලේ රහත් වෙන්න බෑ. මේ කාලේ බුදුදහම මේ පාවිච්චි කරන්න ඕනේ දිව්‍ය ලෝකයන්. එහෙම මතිමතාන්තර ගොඩාක් දරනවා. මට හිතෙන්නේ මේගොල්ලෝ ඔක්කොම අපාගාමි වෙන පව් කරනවා කියලා. අකාලිකයි කියන වචනය තුළ බුදුරජාණන් වහන්සේ මේකට කාලයක් තීරණය කළා නෑනේ. එතකොට උන්වහන්සේලා මේකට කාලයක් දුන්නේ කොහොමද? පුද්ගලයෝ 8 දෙනා කිව්වට ඒගොල්ලෝ ආසියාතික පුද්ගලයෝ කියලා, යුරෝප පුද්ගලයෝ කියලා, එංගලන්ත ප්‍රවාසීයෝ කියලා කිව්වේ නෑනේ. එතකොට චාල්ස් කුමරුටත් මාර්ගඵල වලටපත් වෙන්න පුළුවන්. මේක පුරවැසියක් කියලා නෑනේ. එතකොට ඒක අට්ඨපුරුෂ පුද්ගලයා පොදුයි. එතකොට දැන් 84000ම තියෙනවලු බුදුරජාණන් වහන්සේගේ ශාසනය පවතිනවලු දැනුත් මාර්ගඵලලාභී ස්වාමීන් වහන්සේලා වැඩ ඉන්නවලු. එතකොට සෝවාන් වෙන්න බෑ අපිට මාර්ගේ වැඩෙන්නේ නැහැ මේ කාලේ කවුරුත් මාර්ගඵලටපත් වෙන්නේ නැහැ කියලා මතයක් දරනවා. 84000ම නැති කාලේ අබුද්ධෝත්පාද කාලේ පසේ බුදු වෙන්න පුළුවන්. ඒක පුදුම කතාවක් නේ. 84000 තිනකොට සෝවාන් වෙන්න බැරිලු 84000 නැති කාලේ පසේ බුදු වෙන්න පුළුවන්. ලක්ෂ ගණන් පසේ බුදු වෙලා රාත් වෙලා ගිජ්ජකුට පර්වතේ රාත් වෙන්නත් පුළුවන්. ඒක පිළිගන්නවා මේක පිළිගන්නේ නැහැ. සමහරට මතරොප දෙයිගිරිය පෑගිලක් ගන්න අය. එහෙම වෙනවා එනවා සමහරලට පහරවල යනකොට දන්නතෝ පෑගෙනවනේ. දැන් මෙච්චර දහමක් තියෙද්දි වේර විහාර චෛත්‍ය තියෙද්දි දෝණයක් ධාතුන් වහන්සේලා තැන්පත් වෙලා තියෙද්දි දන්ත ධාතුන් වහන්සේ වැඩ ඉන්න කාලේ මාර්ගඵල වලටපත් වෙන්න බැරි නම් මොකවත් නැති කාලේ පසේ බුදු වෙන්න කොහොමද බෑනේ. ඉතින් ඒක උනේ කොහොමද? How is possible කියලා නේ අපිට ආන්න වෙන ඉංග්‍රීසියෙන්. කොහොමද ඒක උනේ? ඒක වෙන්න පුළුවන් නයි මේක නොවෙන්නේ. එහෙනම් මේගොල්ලෝ හරියට වඩන්නේ. කකා බිබින් නිකන් ඉන්නවා. විවේකයෙන් ඉන්නවා. මාර්ගේ වඩන්නේ. මාර්ගේ වඩන්නේ. බුදුරජාණන් වහන්සේ පෘථිවියේ බුද්ධත්වයට ලැබුවා මිසක් බුද්ධ ගයාවට බුද්ධත්වයට ලැබුණා කියලා නෙමෙයි. දැන් අපේ බුදුහාමුදුරුවෝ කියලා අපි කියනවා. මහර වැඩේ මම ගියා මේ කාම්බෝඩියාවට. අවලෝඩ් බුද්ධා එහෙම කියන්නේ. මම උඩ ගියයි අපේ බුදුහාමුදුරුවෝ. ඒගොල්ලෝ එහෙම තමයි කියුවේ. කත්මන්දු වලට ගියාම නේපෝල් වල කට්ටියක් කියන්නේ මේ බුදුරජාණන් වහන්සේ අපේ කියලා කියනවා. අපේ කියලා කියනවා. එහෙම තමයි කියන්නේ. වියට්නාමයට ගියා පන්සලකට කියන අපේ බුදුරජාණන් වහන්සේ කියලා තිනවා. එහෙම දේශනාවකට කියනවා උන්වහන්සේ. දැන් මමත් සංඝයාත් එක්ක වාඩි වෙලා අපේ බුදුරජාණන් වහන්සේ බලන්න අසුවල් සූත්‍රයේ මේක පැහැදිලි. ඒ සුදුහාමුදුරුවෝ කියන්නේ අපේ බුදුහාමුදුරුවෝ කියලා.
එතකොට මුළු ප්ලැනට් එකේම තියෙන රටවල් ඔක්කොම කියන්නේ අපේ බුදුරජාණන් වහන්සේ නම් එනම් පෘථිවියට බුද්ධත්වයට ලැබලා තියෙන උන්වහන්සේ. ඉන්දියාවට බුදු වුණා නෙමෙයි. නෝ පැලට් එකට මුන්නාන්සේ. එතකොට මේ කොංගෝ වනාන්තරයේ ඉන්න වැද්දන්ට පවා බුදුරජාණන් වහන්සේ ඒගොල්ලන්ට බුදුහාමුදුරුවෝ. ඒගොල්ලන්ට බුදුහාමුදුරුවෝ. දැන් රටේ ජනාධිපති හැම ආගමකට හැම ජාතියකම ජනාධිපතිතුමානේ. එයා පොදු කෙනෙක් නේ. අපේ ජනාධිපති කියලා හැමෝම කියනවා. එතන ආගම් වේද ජාති වේද නැහැ. ඒ වගේ බුදුරජාණන් වහන්සේ මුළු පෘථිවියටම බුදුහාමුදුරුවෝ. වැද්දෙක් වුණොත් වැද්දට උන්වහන්සේ තමයි බුදුහාමුදුරුවෝ. වෙන කෙනෙක් බුදුහාමුදුරුවෝ වෙන්න බෑනේ. අර කොයිද මේ ඉන්දුනීසියාවේ මේ පැපුවා වලට ගියා ඒ වැද්දෝනේ ඔක්කොම ඉන්නේ. පැපුවා වලට වැඩලා ඉන්නකොට මේ කැලාවක් ඇතුළත ගල් ගුවා වල කියලා ඇතුළට ගියාම පොඩි ස්ටැචු එකක් තියෙනවා. මම හොඳට බැලුවා බුදුහාමුදුරන්ගේ. උන් වදිනවා ඕම කරෝම වඳිනවා. වැද්දෝ. එතකොට ඒගොල්ලෝ කියන්නේ බුදුහාමුදුර අපේ කිය. බුදුහාමුදුරෝ වැද්දාටත් එක්ක තමයි බුදුහාමුදුරෝ. අපිට කියලා අපිට එහෙම වෙන් කරන්න බෑ. පේටන් ගන්න බෑ. දැන් බුදුහාමුදුරුවෝ ලංකාවේ ඉපදුන ඉඳන් අපට ආයේ කියලා පේටන් එක ඉල්ලනවා කියන්නේ ඉරට පේටන් ගන්නවා, අඳට පේටන් ගන්නවා, සෞරෝග්ගා මණ්ඩලයට පේටන් ගන්නවා වැඩක් නේ. දැන් මූදට පේටන් ගත්තා මම. දැන් මූද තියලා ගාඩ් එක දාලා කාටවත් නහන්න දෙන්නේ නැහැ ටිකට් කරනවා කියලා කිව්වොත් ඒක පොසිබල්ද? නිකන් ඔළුවකට නැති පන්නන්නේ. බුදුහාමුදුරන්ට පේටන් ගන්න බෑ. අපි කවුද බුදුහාමුදුරන්ට පේටන් ගන්න? මොනවා තේරිලාද? ඒ වගේ වැඩක් නේ. සම්මා දිට්ඨිය නිවැරදිව පේන්නේ නිවැරදිව දකින්නේ රාතන් වහන්සේ විතරයි. කොහොමද කියලා කිව්වොත් රාත් වෙනකම් අනාගාමි වෙනකම්ම අපි ළඟ කෙලෙස් පොඩ්ඩක් හරි තියෙනවා. අනාගාමි හැබැයි රාත් වෙනකම් පොඩ්ඩක් හරි කෙලෙස් තියෙනවා. හැබැයි කෙලෙස් හොයන්න බෑ. ඇතුලේ නිතරම මේ මිනිස්සු මේවා කරලා මොන අපායට යන්නද දන්නේ නැහැ. ආපාසමාත්‍ය සනිකෙන් ඉන්නවද? නෝදයි කොහොමද? කමන්නේ ආපාසමාත්‍ය. අනේ මාත්‍ය මම අර පෝච්චියට පයින් යවුවා නේද? කමන්නේ ඒක අපි අයින් කරන්න තමයි ඒක ගණන් ගන්න ප්‍රශ්න නැහැ. වරදක් උන්නේ නැහැ. එයාගේ ඉතරේ දවන්නේ. ඒ පාඩුව අපි විඳ ගන්නවා. එයාගේ ඉතරේ දවන්නේ. නමුත් ඇතුලේ ඉතන කකුල් තියාගෙන ඉන්න බෑනේ මේ මිනිස්සුන්ට. ඇතුලේ ඉතනවා. ඒ වගේ සියුම් තැන්වල සියුම් ගැටුම් වචනෙන් ක්‍රියාවෙන් මොකවත් එළියට එන්නේ නැහැ. හැබැයි ඇතුලේ සියුම් ගැටුම් තියෙනවා. ඒ වගේ කෙලෙස් සියුම් ලෙස නඩත්තු වෙන නිසා එයාගේ දැක්ම තුල පරිපූර්ණකම නැහැ. පර්ෆෙක්ෂන් එක නැහැ. එතකොට අපි කියනවා රහත් වෙනකන් සම්මාදිට්ඨිය නිවැරදිව දකින්න බෑ කෙනෙකුට. එයාගේ පර්සන්ටේජ් එකට සාපේක්ෂව තමයි පේන්නේ. එතකොට එයාගේ දැන් තියෙන අවබෝධය එයා කොච්චරක් වඩලා තියෙනවද ඒ දැනුම අවබෝධය ප්‍රත්‍යක්ෂයට සාපේක්ෂව පේන එක. නිවැරදිව පේන්නේ රාතේකට. ඒ තර්කය අපිට කඩන්න බෑ. ඊළඟ එක තමයි කියන්නේ දැන් මේක මොකද්ද? වතුරනේ ස්වාමීන් වහන්සේ. නෑ මේක ලේ. අම්බුරගේ මොනවාරි අවුලක් තියෙනවා. මේ ස්වාමීන් වහන්සේ මේක වතුර. අපි වතුර අඳුරනවා ලේත් අඳුරනවා. අතපය තුවාල වුණාම අපි දැකලා තියෙනනේ මේක ස්වාමීන් වහන්සේ මේක වතුරමයි. මාත්‍ය මට නම් පේන්නේ මේක ලේමයි. ස්වාමීන් වහන්සේ අපි මේ යාළුවෙක් ඉන්නවා අපේ හොඳ හිතවත් කෙනෙක්. මේ පොඩක් හම්බ වෙන්න යන්න දෙන්න නිකන්. ඔබ වහන්සේ වාරි කැමැතිල හම්බ වෙන්නේ. ડોක්ටර් කෙනෙක්ද යා? කොහොමද දැනගත්තේ? නෑ මට දැනනවා channel එකට එක්කන් යන්න කියලා. බේත් ගන්න නේද රාත් කරන්නේ? ඔව් ස්වාමීන් වහන්සේ. එතකොට ඔයගොල්ලෝ තීරණය කළාද මට නක්ජලවිලා කියලා? නෑ ස්වාමීන් වහන්සේ මේ සමාවෙන්න අපි මේ හිතුවේ නෑ. මටත් දන්නේ නැතුව මාව channel එකට එක්කන් කියලා ડોක්ටර් කෙනෙකුට පෙන්නන්න හදනවා කියන්නේ ඔයගොල්ලෝ තීරණය කළා මට මොනවද අවුලක් තියෙනවා. දැන් අවුල කාගෙද කියලා බලමුකෝ. දැන් මේක මොකද්ද මහත්තයා වතුරනේ හරි. දැන් මේක බොන්නකෝ. අනිත් දඩනේ වතුර ටික ආපහු දෙන්නකෝ මට. දෙන්න බෑනේ ස්වාමීන් වහන්සේ. ඇයි? ඒක කයේ උනලා ෆයිල් එක එකතු වෙලා ඒක ලේ වලටපත් වෙලා ලේ මස් වෙලා තෙල් වෙලා ඔක්කොම කය එක ගන්න බෑනේ ආ. එතකොට මේක වතුරද ලේද? ස්වාමීන් වහන්සේ කයට දුන්නා මේක ලේ බවට මස් බවට කය බවටපත් වෙනවානේ. එතකොට දැන් මට වැරදිලාද? නැහනේ ස්වාමීන් වහන්සේ. එන මේ බත් පිඟානේ තියෙන්නේ මොනවද? මගේ මාංශ නෙමෙයිද? හැබැයි තාම බත් කෑවට පස්සේ මේක මගේ කය බවටපත් වෙනවා. මගේ ලේ බවටපත් වෙනවා. මගේ මාංශ බවටපත් වෙනවා. මගේ කයේ ශක්තිය බවටපත් වෙනවා. මගේ සිතුවිලි බවටපත් වෙනවා.
එතකොට මේ හැම ආහාරයක් තුළම පඨවි ධාතුව තුළ මාව මම දකින්න ඕනේ. ආපෝ ධාතුව තුළ මාව මම දකින්න ඕනේ. උලඟ වදිනවා. වදින නිසා උලඟ උස්ම අරගෙන ඇතුළට ගිහලා ලේක මිශ්‍ර වුණාම ඔක්සිජන් වායුවට ප්‍රාණ වායුවට මම උලඟ කියන්නේ නැහනේ. ඒක කයේ කොටසක් නේ. ගත්තොත් එළියට මලානේ මම. මැරෙනවනේ. එළියට ගන්න බෑනේ ආයි. ඒක කයේ කොටසක් නේ. ඒක උලඟ නෙමෙයි. ඒක මගේ පණ. මාර වැඩේ. එළියේ තිබුණ උලඟ ඇතුළට ගියොත් පණ. එළියේ තිබුණ වතුර ඇතුළට ගියොත් ලේ. එළියේ තිබුණ බට්ටකට ටික ඇතුළට ගියා මස්. එළියේ තිබුණාම රස්නේ අවුව ඇතුළට ගියාම කයේ උණුසුම. එළියට ගත්තොත් මැරෙනවා. ෆ්‍රීස් වෙනවා. හැමදේම ඇතුළට ගියාම ඒක බවටපත් වෙනවානේ. ධර්මයේ ඒක බවටපත් වෙනවා. අනේ නෑනේ ස්වාමීන් වහන්සේ සම්මා වාචා ගැන මම ගොඩාක් කාලෙ තියෙන තරහා ගියා මම පළු යන්නනේ බයින්නේ මිනිසුන්ට. ඒක තමයි කිව්වේ උපාසක මාත්‍යා. අපි ඒක බවටපත් වෙන්න ඕනේ. සම්මා වාචාව තුළ මිත්‍යාව තියෙන්න බෑනේ. ඉතින් මාත්‍යා ඒක බවටපත් වුණා නම් හැම කෙනාටම සම්මාවෙන් කතා කරන්න ඕනේ නේ. ඉතින් සම්මා කතා කරන්න බෑ කියන්නේ ඒක බවටපත් වෙලා නෑනේ නාරියස්සක මාර්ගයේ අඩුපාඩු. ඒකවල දැන් මේ දේශනාවත් අපිට ප්‍රතික්ෂේප කරන්න මම කතාවක් ඇත්තනේ. සියලු දෙනාගේ කය දකිනකොට මගේ කය පේනවා නම් මම ගැව්වොත් රිදෙන්නේ යාට නෙමෙයි මට කියලා දැනෙනවා නම් ප්‍රාණය ඔක්කොම එකයිනේ. දැන් මහත්යට නමක් තියෙනවා. මෙතන ඉන්න කෙනාට නමක් තියෙනවා. මෙතන ඉන්න කෙනාට නමක් තියෙනවා. මේ මෑණියන්ට නමක් තියෙනවා. ඔක්කොමගේ පණ ටික එළියට ගත්තා. දැන් නම් ටික කියන්නකො මට. ප්‍රාණ ධාතුවට නම් නැහැ. රූප නැහැ. හැබැයි ඒ ප්‍රාණ ධාතුව එකතු වෙච්ච පංචභූත වලින් නිර්මාණය වෙච්ච ඒ වස්තුවට නමක් තියෙනවා. ඩෙන්ටිටියක් තියෙනවා. પાස්පෝර්ට් එකක් තියෙනවා. එතකොට මම රිදවන්නේ එයාටද එයාගේ පණටද? දැනෙන්නේ පණටනේ. එතකොට ඔක්කොමලාගේ තියෙන කයවල තියෙන එකම පණ නම් මම රිදවන්නේ එයාට නෙමෙයි මට. සියලුම සත්වයෝ මං කියලා මම දකින්න ඕනේ. හැම සත්වයක් තුළම මගේ ප්‍රාණය මම දකින්න ඕනේ. එයාට කරන අකටයුත්ත මටමයි මං කරන්නේ කියලා දැනෙන්න ඕනේ. ඉදිරියොත් මගේ මුදුරන වගේ මට දැනෙන්න ඕනේ. දුන්නොත් මටම මම දෙනවා වගේ දැනෙන්න ඕනේ. මෙන්න මේක වැඩුවොත් කම්මන්තේ වායාමයේ වැඩිලා. මං අසවලාට දුන්නනේ. අසවලාට දුන්නා මම. අසවලාට දුන්නා කියලා හිතනවා. හැබැයි අසවලාට දීම තුලින් මට මම්මයි දී ගත්තේ. ඒක මම දකින්නේ. මට පාට් එක දැම්ම එයාට මම හොඳ පාඩමක් ඉගෙනුවානේ. එයාට නෙමෙයි රිදෙව්වේ. එයාගේ ප්‍රාණයට. ප්‍රාණයට ඩෙන්ටිටියක් නැහැ. ඒක ශක්ති විශේෂයක්. ඒ ප්‍රාණයමයි මේක ඇතුලේ තියෙන්නේ. එහෙනම් මට අනාගතේ ලැබෙන්න තියෙන දුකක් කලින් මං ආයෝජනය කළා. මටමයි මං දුක් දී කියන්නේ. මෙන්න මේක ප්‍රත්‍යක්ෂ වෙනකම් සියලු සත්වයෝ තමන් විදියට දකින්නකම් හැම ප්‍රාණයක්ම තමන් විදියට දකින්නකම් හැම ප්‍රාණයකටම තමන්ගේ ප්‍රාණය විදියට දැකලා සලකනකම් එයා ආර්ය අෂ්ටාංග මාර්ගය ප්‍රත්‍යක්ෂ කළා නෑ. ඒක බවටපත් වෙලා නෑ. අර වතුර ගිහිල්ලා කයේ කොටසක් වුණාම එළියට ගන්න බෑනේ වතුර. කැපුවොත් ලේ වතුරෙන් නෑ. වතුර ගන්න බෑ. ආයි වතුර නෑ. වතුර නෑ. ඒක ගියා. ඒ නිසා ඒ දේශනාවට අනුව ආර්ය අෂ්ටාංග මාර්ගය බවටපත් වෙන්න කියන එකත් නිවැරදි. දැන් මාත්‍යා වඩලා තින්නේ සම්මා සෝතේ. සංසාරේ වඩලා තින්නේ සම්මා සෝතේ. දැන් මහත්යට මම සම්මා දිට්ඨියෙන් උත්සාහ කරනවා රාත් බෝධිය දෙන්න. වැටෙන්නේ නැහැ. ඇයි ස්වාමීන් වහන්සේ රූපේ විදිහට පේන්නේ? රූප පාසක මාත්‍යා මේ පංචභූත වලින් නිර්මාණය වෙලා තියෙනවා. එතකොට මේ රූප දකින්නකොට රූපය තුල අට ගන්න චෛතසිකයේ කෙලස් තියෙනවා. ඒතුව තාමම රාත් වෙලා නැති ඒ කෙලස් වලට අනුව දුක සැප ඇලින් ගැටින් තීරණය වෙනවා. ඒක මත තමයි මම දුක් විඳින එකයි ඉපදෙන එකයි සසරයි ඔක්කොම ටික තීරණය වෙන්නේ කියලා මම ආයෙත් සාමනාසික ටික තේරෙනවා මදීනේ. ඉතින් මාත්‍යා හරිම ශ්‍රේෂ්ඨයි. තේරෙන්නේ නැති එකද? තේරෙන්නේ නැති එක නෙමෙයි. මේ වගේ දේවල් තේරුම් ගන්න බැරි තරම් මාත්‍යාගේ හරි ප්‍රබාස්වරයි. පොඩි ළමෙක්ග වාගේ පිරිසිදුයි. පොඩි ළමයින්ට තේරෙන්නේ නැහැ නෙමෙයි. එයාට ලෝකේ තියෙන ඔරබොරු කපටිකම් මොකවත් තේරෙන්නේ නැහැ. ඒ තරම් මාත්‍යාගේ ඊට පොඩි ළමෙක් වගේ පිරිසිදුයි කියලා මාත් සතුටක් දැනෙනවා. සතුටක් දැනෙනවා. දැන් ආනවා හොඳ කියනකොට
සතුටක් දැනෙනවා. ඒකනේ ස්වාමීන් වහන්සේ. බැන්නොත් මොන වගේ දැනෙන්නේ? ස්වාමීන් වහන්සේ බැන්න දුක දැනෙනවනේ. වචනයකට දුක බවට සැප බවට පත් වෙන්න පුළුවන්කම තිබුණේ කොහොමද? ස්වාමීන් වහන්සේ ශබ්දයේ දුක උනේ කොහොමද? ශබ්දයේ සැප උනේ කොහොමද? එහෙනම් මේ සත්‍යයට යහපත් කියලා හිතුනොත් ඒ ඇයෙන ශබ්ද ඔක්කොම සැප. මේ සත්‍යයට අයහපත් කියලා දැනුනොත් ඒ ඔක්කොම දුක. ස්වාමීන් වහන්සේ ආත්ම දෘෂ්ටිය කියන එක දැනන්නේ. අන්න සෝතෙන් යාට තේරෙන ප්‍රතිශතය වැඩි. රූපෙන් තේරෙන්නේ නැහැ. සෝතෙන් ඇසීමෙන් තේරෙන ප්‍රතිශතය වැඩි. එතකොට ආචාර්යයන් වහන්සේ දන්නා එන සම්මා සෝතේ වැඩිපුර වඩපු කෙනෙක් භාවනා යෝගිය වාඩි වෙලා කනට බන අහලා තමයි ඇවිල්ලා තින සතරේ. ඇහිලා තමයි මෙයා rahat වෙන්නේ. එතකොට ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තියෙනවා එයාගේ ඉරියව් වලින් ඇසිරීමෙන් තේරෙන ප්‍රතිශත වලින් 8ක් තියෙනවා. 8න් තේරෙන්නේ වැඩිපුරම කම්මන්තය. එහෙනම් මේක ප්‍රායෝගිකව කෙරුවොත් තමයි මෙයාට වැටෙන්නේ. වත් පිළිවෙත් ඒ වගේ වැඩ කටයුතු වල යෙදිලා තමයි අර තේරෙන්නේ. වැඩ කරනකොට මාන්සි එනවා ස්වාමීන් වහන්සේ පොඩ්ඩක් මම සතපෙන්නද? ඒ පුතේ මාන්සි ස්වාමීන් වහන්සේ කය මාන්සි කියලා කිව්වද හිත කියනවාද? ස්වාමීන් වහන්සේ හිතනේ කියන්නේ. හිතනේ කියන්නේ. දැන් වැඩ කරලා මාන්සි පැය 40ක් විතර නිදාගත්තොත් මාන්සිද විවේකද? මාන්සිනේ ස්වාමීන් වහන්සේ අඬ නිදාගන්නේ. ඕනට වඩා නිදාගත්තොත් ඒකත් මාන්සිනේ. වැඩ කිරුවත් මාන්සි. ඒතර මාන්සි කියන්නේ මොකද්ද? එකම දේ ගොඩාක් වෙලා කරනකොට සිත තීරණයකට එනවා මේක ගොඩාක් වෙලා කරපු නිසා වෙන ඉරියව්වක විවේකයේ කියලා එකක් ගන්න ඕනේ කියලා එයා රවට්ටලා අපට වෙන එකක් දෙනවා. තාම කයේ ශක්තිය තියෙනවා. සෛලවල තේට්ටුවක් නැහැ. තවත් ගොඩාක් දේවල් අපට කරන්න පුළුවන් හැකියාව තියෙනවා. මමයි ප්‍රතික්ෂේප කරන්නේ මාන්සිය කියලා එකක්. මේක සිත විසින් සිත රවට්ට ගන්න ධර්මතාවයක් කියලා යට ධර්මතාවයක් කියලා දෙනවා. එතකොට මේ මාන්සිය තුල එයා හිතනවා මම ගොඩාක් මාන්සිය මට හරි අමාරුයි කියලා හිතනවා. ඒකට අදාළ හෝමෝන් උනනවා. ඒ හෝමෝන් ලේවල්ට මිශ්‍රණච්ච ගම අඟට හරි තේට්ටුවක් දෙනවා. මට මාන්සි නැහැ කියලා හිතනවා. එතකොට එයාගේ සතුට හෝමෝන් ටික උනනවා. ඒකට සාපේක්ෂ තේට්ටුවක් මොකක්ද තව වැඩිපුර වැඩ කරන්න පුළුවන්. දැන් මේ දෙකම කවුද තීරණය කළේ? සිතවිලිනේ. මේක කිව්වම සාහනස මට මාන්සි නැහැ මට ආයෙත් වැඩ කරනවා. යහයම. එතකොට එයාට කම්මන්තේ භෞතිකව ක්‍රියා කිරීම තුළ තමයි යාගේ අවබෝධය තියෙන්නේ. භෞතිකව අදුනාම තමයි යාට තේරෙන්නේ. නැත්තම් තේරෙන්නේ නැහැ. එතකොට ඒ අය ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් මොනවද වැඩිපුර වඩලා තින්නේ? ඒක මූලික කරගත්තා වූ, බේස් කරගත්තා වූ කමඨාණක් මාර්ගයක් දේශනා කළොත් අනිත් අයට වඩා එයාට අවබෝධ වෙන වේගය වැඩි. තුන්වෙනි එකත් නිවැරදි නෑ. දැන් කියන්නේ තුනේ මම නිවැරදි වෙන්න ඕනේ කෝකෙන්ද? ආර්ය අෂ්ටාංගික මාර්ගයන්ට 500ක් ආවොත් ඒ අයගේ පාරමිතාවට සාපේක්ෂව කුසලට සාපේක්ෂව මම පැටර්න් 500ක් කියනවා. හැබැයි මේක 500කින් කියලානේ කෝකද වඩන්නේ කියලා අහන්න එපා. අපිට අදාළ එක වඩනවා අපි. එක්කිනාට වෙනස්. ලතන සූත්‍රේ 9 වතාවක් දේශනා කරාලුනේ. එකම සූත්‍රයයි 9 වතාවක් කිව්වේ. එන 9 අවස්ථාවක්. සිව්පස් අවස්ථාවක්. ඒ අවස්ථාවට සාපේක්ෂව බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ බවට පත් වෙන්න කියන එක තමයි මෑණියන් තනාලේ. ඒක බවට පත් වෙන්න. නිකන් කතා කරා ඒ වචනය තුල සම්මා වාචාව තියෙන්න ඕනේ. සන්නස සැලසුම් කරෙත් නෑ මොකවත් නෑ. එන්නෙම සම්මා වෙන්නේ වචන. පේන්නෙම සම්මා වෙන්නේ. අර මිනිස්සෙක් මේ කොස් ගහට නැගලා පොලොස් කඩනවලු. තව මිනිස්සෙක් කියලා පුතේ අර පැත්ත එක කඩන්න. අමාමා මේක පැයිලක් දන්නේ නැහැ. ඒක දිහා පැයිලා පුතේ කඩන්න එපා අනිත් එක කඩන්න කියලා කිව්වලු. මම ගෙඩි 8ක් විතර කඩලා බැස්සාට පස්සේ ආවල මාමා කොයිද? මේ ගෙදර තමයි. කියලා වෙවුලන්න ගත්තලු. කවුරුත් නැහැ කියලා ඒතර තමයි ගාට් නැගලා තියෙන. අයිතිකාරය ඇවිල්ලා තමයි හොඳ ගෙඩිය කඩන්න කියලා තියෙන්නේ. එහා හිතලා තියෙන කවුරු පාර යන කෙනෙක් යක් ගෙඩියක් දෙකක් කඩා ගන්න තමයි ඇවිල්ලා තින්නේ කියලා. බලන්න අයිතිකාරය. එයාට බය වෙන්න එපා පුතේ. උයන්නනේ විකුණන්න දෙන්නේ. අරගෙන යන්න. මම තමයි මේ කොස්කේ අයිතිකාරයා මගේ ගේ තමයි මේ කියලා. එයා ඉතින් එයාට උදව් කරනවා. හොඳ ගෙඩිය කඩා ගන්න උදව් කරනවා. එයාගේ ගහ නෙමෙයි කියලා හිතන්නේ. එයා දකින්න විදිය.
කාගෙන් ආලද ගත්තට ඇතුළුනේ ගේට්ටුවෙන් ඇතුළුනේ කොහමද ගාට නැග්ගේ කොහමද කාගෙන් ආලද ගෙඩි මොකවත් ඇවිල්ලා නැහැ. අර ගෙඩි කඩන මල්ලි අර ගෙඩි කඩන්න කියලා. තව එකක් කඩන්න එක පයිලා කඩන්න එපා. අනිත් එක කඩන්න. එයා හිතන අනිවාර්යෙන් මේ මනුස්සයෙක් පොළොස් ගෙඩියක් ඉල්ල ගන්න තමයි ඇවිල්ලා තියෙන්නේ. මේ අයිතිකාරය ඇවිල්ලා තියෙන්නේ. එයාගේ කම්මන්ත, එයාගේ ආජීවය, හරි පිරිසිදු ආජීවය. ලෝකේ කවුරු තකටයුතු කරන්නේ නැහැ. මේ ගහ හැදිලා තියෙන්නේ එයාගේ පිසිගෙන නිවන්න තමයි. එයා උරුමකාරය ඇවිල්ලා කඩනවා. එයාගේ උරුමයට අරන් යන්න හරිනවා. එයා හොරකමක් කළේ නැහැ. ඇයි කැඩුවේ? ඇයි ආවේ? ඇයි නැග්ගේ කියලා ඇහුවොත් එයා හොරකමට අවු වෙනවා. එයාට අකුසලයක් වෙනවා. එතන තමයි අකුසලේ ජෙනරේට් වෙන්නේ. එයා මගේ කැමැත්තෙන් ගත්තේ මම තමයි යාට කැමැත්තෙන් දුන්නේ. එයා කැමැත්තේ මගේ කැමැත්තට අනුව අරගෙන ගියා කියලා කිව්වොත් එයාට අකුසල වෙන්නේ. එයාවත් අපායෙන් බේරනවා. හොරකමෙන් බේරනවා. එයා දකින්න විදිය යාගේ පිරිසිත එච්චර පිරිසිදුයි. බබාසර. එයා අකුසල් කරන්නේත් නැහැ. එයාගේ නමින් වෙන කෙනෙකුට කරන්න දෙන්නෙත් නැහැ. ඒක දකින්න පුළුවන් එයා ආර්ය අෂ්ටාංග මාර්ගයටපත් වෙච්ච කෙනෙක්. එයාගේ වත්තෙන් පොළොස් කඩලා බත් කන්න එයා පින් කළා තියෙනවා. එච්චර ශ්‍රේෂ්ඨ ගුණ තියෙන කෙනෙක්. ගහින් පොළොස් ගෙඩියක් කන්න කොච්චර පින් කියන්නේ. ඔව්. ඒක තමයි වෙන්නේ. ඔක්කොම එකක් කියලා හිතනවා. එතකොට ඒක බවටපත් වෙන. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ බවටපත් වුණොත් ඒකාන්ත වශයෙන් ඒගොල්ලෝ පිරිනවම් පානවා. මොකද හේතුව අරියට මඟ තුල සලආයතන නිවැරදි වෙනවා. දස අකුසල් නිරෝධයටපත් වෙනවා. දස කුසලයේ ශක්තිමත් වෙනවා. ඒ කියන්නේ ඉපදෙන්න බෑ. ඉපදෙන්න ක්‍රමයක් ඇත්තෙම නැහැ. ඒ මොනත් අලුතෙන් තව බුදු කෙනෙක් පාළ වෙලා අලුත් ක්‍රමයක් හොයා ගන්න ඕනේ. ආර්ය අෂ්ටාංගික මාර්ගය බවටපත් කෙනෙක් රිවර්ස් කරන්නේ කොහොමද කියලා. no reverse. ඒක වන් වේ එකක්. රිවර්ස් කරන්න බෑ. ඉතින් ඒක බවටපත් වෙනවා කියන්නේ යාට පේන විදිහ ඔක්කොම සම්මා. ඇයෙන්නේ සම්මා, කතා කරන්නේ සම්මා, ඇසිරෙන්නේ සම්මා, ඉතන්නේ සම්මා, ජීවත් වෙන්නේ සම්මා. අකුසල් එකක්වත් නැහැ. ඔක්කොම යට ගිහලා ඔක්කොම නිරෝධ වෙලා, ක්‍රියා විරහිත වෙලා ඒකාන්ත වශයෙන් පිරිනවම් පාන. ගියෙක් නම් ගෙදරම පිරිනවම් පාන. පැවිද්දෙක් නම් සාසනෙ පිරිනවම් පාන. ඉපදෙන්න බෑ, සසර යන්න බෑ. අපිට අකටයුත්තක් වෙනකොට අපිට කවුරු හරි කෙනෙක් කරදරයක් කරනකොට අපිට පාඩුවක් වෙනකොට ඒ හැම අවස්ථාවකම අපේ පුද්ගල සත්ත්ව ස්වභාවය ක්‍රියාත්මක වෙනවා. ප්‍රාත් වෙලා නැත්තම්. කෙනෙකුගේ දුර්වලකම එහාගේ දුර්වලකමක් විදියට දකිනවා මිසක් ඒ දුර්වලකම කිසිසේත්ම සිතුවිල්ලකින්වත් අපට බලපාන්න බෑ. පරිස්සම් වෙන්න ඕනේ. නාම රූප ඕන විදියට ගනුදෙනු කරයි. හැබැයි පේන මගේ ඇහැට ඒකේ බලපෑමක් එන්න බෑ. මිනිස්සු හොඳ දේවල් කතා කරයි, නරක දේවල් කතා කරයි, දොස් කියයි, විවේචනය කරයි, අපහාස කරයි, ප්‍රශංසා කරයි, ගුණ කියයි. මොනම දේ වුණත් මට ඒකෙන් අකටයුත්තක් වෙන්න බෑ. මෙන්න මේ විදියට ආයතන අය සම්මුති ලෝකයේ තුල මට පරිස්සම් කරන්න පුළුවන් නම්, ඒම පරිස්සම් වෙන්න පුළුවන් දෙයක් මට ප්‍රැක්ටිස් කරන්න පුළුවන් නම්, ඒක තමයි ඒ කියන ගැටලුවට තියෙන උත්තරය. ඇම්බියුලන්ස් එක මිනිස්සෙක් ගෙනියනවා. අනේ පව් සුවපත් වේවා කියලා කියන එකේ වරදක් නැහැ. ඇයි එයා ප්‍රාණයක් තියෙන මිනිස්සෙක් යට රිදෙනවනේ. සුවපත් වේවා අනේ පව් කියන මානසිකත්වයේ මම එයාට පූජා කරන එක, ආශිර්වාද කරන එක, සුවපත් වේවා කියන එක වරදක් නැහැ. මගේ DNA වල, මගේ ඥානවල මෙවැනි දුකක් මට තිබුණොත් අර දුක් විඳිච්ච කෙනාට සුවපත් භාවය දීපු නිසා ඒ මානසිකත්වයේ මේ ඥානවල තියෙනවා රෙකෝඩ් එක. මම කියන ඒවා රෙකෝඩ් වෙනවා. ඒ නිසා මගේ දුක මට අඩු වෙනවා. හැබැයි ඇම්බියුලන්ස් එකේ යන කෙනා නිකන් ගිහිල්ලා නැහැ. එයා සංසාරේ කරපු එකට සාධාරණ හේතු සැකසීලා තමයි එයාට ඔක්කොම ටික වෙලා ඉතා. එයාට අසාධාරණ වෙලා නැහැ. හැබැයි එයාට සාධාරණ උනේ ඒක ඒ මනස මොකද වෙලා තින්නේ? පොළු වලින් ආලා 10 දෙනෙක් එනං එහෙම තමයි ගන්න ඇති. මුගලන් මහරහතන් වහන්සේලා තෙමුණානේ. ඒවා අපි අනුකම්පා කරන්න ඕනේ. ඒක ඒකනලට ඒක කර්මානුකූල උනේ. එහෙම කිව්වාම මගේ සිත දැඩි වෙනවනේ. මුරණ්ඩු වෙනවනේ. සත්ත්ව කරුණාව මෛත්‍රිය නැහනේ. ඒක DNA වලට ගිහිල්ලා මගේ එවැනි කර්මයක් තිබිලා පරිසම් දුන්නොත් ඒ ඔෆිස් එකේ කවුරුත් මට අනුකම්පා කරන්නේ නැහැ. මගේ පැත්තට කවුරුත් කතා කරන්නේ නැහැ. හැබැයි දන්නවා මෙයා හරි අහිංසකයි, මෙයාගේ වරදක් උනේ නැහැ. අපි තමයි මෙයාගෙන් ලියලා ගත්තේ. අපි තමයි මෙයා වක්‍රව ප්ලෑන් කරලා ඉර කළේ. දන්නවා.
හැබැයි එක්ස්කියුස් කරන්න හිතෙන්නේ නැහැ. සමාවක් දෙන්න හිතෙන්නේ මොන අරක අල්ලගෙන මොරන්ඩුවෙන් ඉන්නවා. අපෙන් අර ෆ්‍රීකවන්සි එළියට ගිහිල්ලා නැහැ. යන ෆ්‍රීකවන්සි එක DNA වල නැහැ. ඒ නිසා අර කට්ටියකින් ඒක මට ලැබෙන්නේ නැහැ. ඒ හින්දා ඉංගන්නෙක් දැක්කම අනේ පව් මේ මනුස්සයාගේ දාන පාරමිතාව ඇති බලන්නකෝ. ඇඳින්නවත් එකක් නැහැ. අනේ සුවපත් වේවා. සංසාරේ මේ වගේ දුකක් මේ සත්‍යයට නැවත නොලැබේවා. රුපියලක්වත් දුන්නේ නැහැ. හැබැයි මේ ඉතලා යනවා. ඒ ඉතපු එක ඒ මෛත්‍රී භාවනාව, ඒ සත්‍ය කරුණාව, ඒ සුවපත් භාවය මම පූජා කළානේ. මට රෙකෝඩ් වුණා. මොකක්ද දෙන්න ඕනේ නැහැ. බැරි වෙලාවත් මගේ අකුසලයට සියලු දේවල් මට අයිමි වෙන්න ගියත් ඒක මට දැනෙන්නේ නැහැ. අයිමි වුණා කියන කම්පණය මට ලැබෙන්නේ නැහැ. ඒක කැම ටික තියෙන, වතුර ටික තියෙන, අඳින්න ටික තියෙන. ඉතින් මම ඉන්නවා තන්තර. මං කිව්වා ඒවා තියෙන කාලේ කාලා බීලා හිටිය දැනුත් ඉන්නවා. මොකවත් නැහැ. නමුත් කවදාවත් බඩගින්න ඉඳලා නැහැ. මට මොකුත් වෙලා නැහැ. එයා පිළිගන්නේ නැහැ. ඔක්කොම අයින් වුණායි කියලා. ඇයි? ඒ අයින් වුණා කියන එක දැනෙන පරිසරය හැදෙන්නේ නැහැ. අර දීපු එක. ගන්නෙක් දැක්කම අර විදිහට දෙනවා. හොඳ වැඩේ. දාන පාරමිතා නැතිව හොඳ වැඩේ. අඳින්නවත් නැහැ. ඊළඟ භවයත් හරියට පුරනවා මනසය කියලා ඉතින් බැන යනවා. ඒක මගේ DNA එකේ රෙකෝඩ් වෙනවා. හැමදේම නැති වුණාම නැති වුණා කියන කම්පණය නැති වුණ එකට වඩා දැනෙනවා. නැති වෙලා තියෙන ලස්සය ලස්ස 20ක විතර මේ පීඩනේ දැනෙනවා. ඇයි අර දොස් ටිකක් මේකේ තියෙනවනේ. සම්මා සතිය කියන්නේ ඕකට. ඇම්බියුලන්ස් එකක් යනකොට සම්මා සතිය පුරුදු කරනවා. ඉගන්න දැක්කම සම්මා සතිය පුරුදු කරනවා. ඒක කරන් හැමදේම හරියට. විඥානය කියන්නේ ඒ වෙලාවට හටගන්න එකක්ද නැත්නම් හැමතිස්සෙම ඒක පවතිනවා. ඒකම පැය 24ම පවතිනවා. සිත මුල් වෙලා ඒ මොහොතේ අඳුර ගන්නවා. මහත්තයා පැය 24ම මෙතන ඉන්නවා. මහත්තයා තාම ගිහිල්ලා නැහනේ. හැබැයි දැන් තමයි අඳුරගත්තේ. හැබැයි මහත්තයා දවසම ඉඳලා. මහත්තයා මාරවද මම පැය 18ක් ඇවිල්ලා දැන් තමයි උන්වහන්සේ මාව දැනගත්තේ. දැනගත්තේ දැන්. නමුත් මහත්තයා ඇවිල්ලා පැය 18ක්. චක්කු විඥාන, සෝත විඥානෙ, ගහන විඥානෙ, ජීවා විඥානෙ, පොට්ටබ්බ විඥානෙ, මනෝ සංචේත විඥානෙ ඔක්කොම විඥාන ටික දැනීමනේ. විඥානේ සමානයි දැනීම. දැනෙනවා. ඒතකොට මේ දැනීම කියන එක සලආයතන වල 24 hours available. බමාරට කවුද දන්නේ නැහැ. අන්න චක්කු විඥානෙ. වැදුනා වහන්සේට වැදුනේ මගේ ඇඟේ. ස්පර්ශ වුණා. එතකොට අර දැනගන්න මොහොතේ තමයි මට ස්පර්ශ වෙන්නේ. හැබැයි විඥානය 24 hours ම තිබුණා. විඥානය අපි පිරිනිවන් පානකම්ම ආයතන අයෙම විඥාන ටික තියෙනවා. දැනීම් ටික තියෙනවා. හැබැයි මගේ සිත මුල් වෙන්නේ කොතනද? එතන තමයි ආ දැනගන්නේ. මේම දෙයක් පේනවා අය චක්කු විඥාණයට, මේම දෙයක් සෝත විඥාණයට අයනවා නේ. මේම දෙයක් රස ජීවා වලට දැනෙනවා අය, ගහන ගඳ සුවඳ දැනෙනවා අය, ස්පර්ශ වුණා අය පොට්ටබ්බ විඥානය කියලා ඒ මොහොතේ දැනගන්නවා. ඒකෝට සාමාන්‍යයෙන් ඒක නිකන් අවසෝස් එකක් වගේ. ඔව්. ඒ කියන්නේ ඒ අවශ්‍ය කොට තියෙනවා. තියෙන එක තියෙනවා. හැබැයි ඒක දන්නේ නැහැ. දැනෙන්න ඕනේ තියෙන බව දැනෙන්න. පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. ශික්ෂාපදේ අපි ආරක්ෂා කරනවා. කිසිම සත්වයේ මාංශයක් කන්නේ නැහැ. ලේරා බලන්නේ නැහැ. සත්ව කරදර හිරියර නිසා මොකවත් කරන්නේ නැහැ. ආලපාල මිනිස්සුන්ගේ කිසිම වචනයකින්වත් ඉරයට මුකුත් කරන්නේ නැහැ. මේ ඔක්කොම පාණාතිපාත සීලනේ. පාණයට දුක් දීමේ සීලය. ආරක්ෂා කරලා DNA වල මගේ ආයුෂ රෙකෝඩ් වෙලා තියෙනවා මෙච්චර කාලයක් කියලා. ඒ ආයුෂට සාපේක්ෂව විනාඩියට උස්ම ගන්න සහ මෙච්චර ප්‍රමාණයක් නා ජීවත් වෙනවා කියන එක ඔටෝමැටික් ජෙනරේට් වෙලානේ. එතකොට මම නෙමෙයි උස්ම ගන්නෙ මගේ DNA වල තියෙනවා මෙයා මෙච්චර කාලයක් ඉන්න ඕනේ. මෙච්චර කාලයකට විනාඩියට 15 ගානේ මෙච්චර උස්ම ගන්නක් ගන්න ඕනේ. දවසට 21600ක් මෙයා උස්ම ගන්නවා. ඒක රෙකෝඩ් එක තියෙනවා. ඒකට සාපේක්ෂව සෛල වලින් ප්‍රාණය පුෂ් කරලා නැවත ස්ප්‍රෙඩ් කරලා ලංස් එක ක්‍රියාත්මක කරවලා ආස්වාස ප්‍රාස්වාස කියලා දෙක එකක් ක්‍රියාත්මක කරනවා. ඒකට අදාළව හදවත ස්පන්දනය වෙනවා. ඒකට අදාළ ලේ ටික යනවා. ඒ ඔක්කොම ක්‍රියාවලියත් එක්ක ඇතුළට ගන්න ප්‍රාණය අවශෝෂණය කරගෙන ගබඩා කරගෙන ජීවියා අර DNA එකේ තියෙන දත් ඉවර වෙනකන් ජීවමානව වාසය කරනවා. සත්පුද්ගලෙ නෙමෙයි ක්‍රියාවලියක් තියෙනවා. දත් වලට අනුව ක්‍රියාවලියක්. තියෙන වෙලා තියෙන්නේ. ඒක අරියටම තියෙන වෙලා තියෙන්නේ. හැබැයි පොඩි වෙනසක් තියෙනවා. දැන් ගින්නක් ගන්නවා. මාත්‍යා කියන ස්වාමීන් වහන්සේ දර එක්ටයාර එකමාරක් තියෙනවා. මේක සාමාන්‍යයෙන් මේ කියන රස්නෙත් එක්ක ඇවිලුනොත්
පැය 6ක් විතර යනකොට දර හෙක්ටයාර එකමාර ඉවරයි. එන පැය 6ක් වාඩිලා ගියාම ගින්න නිවෙනවා. ස්වාමීන් වහන්සේ මෙතන දර හොණ්ඩර 20ක් තියෙනවා ගිනි අරන් තියෙන්නේ. අපි අර පැත්තෙන් ඇවිලිච්ච ගිනි ටික මේ පැත්තෙන් දාලා ඕම වටේම අවුලවලා එක පැත්තකින් ඉඳලා යන්න නැතුව වටේම අවුලුත් ස්වාමීන් වහන්සේ මේක පැය 3ක් වෙනකොට මේක ඉවරයි. හසල් මත තව කෙටි ක්‍රමයක් නැද්ද? තියෙනවා ස්වාමීන් වහන්සේ. ටැප් එකෙන් වතුර අරගෙන බාල්දියකින් වතුර ගන්න බාල්දිය ලීටර් පායිනේ. සාමාන්‍ය ලීටර් 200ක් විතර අවශ්‍ය වෙන එක බාල්දියක් ගන්න අපිට තප්පර 5ක් විතරයි කැල්කියුලේට් කරලා බලනකොට මේ පැය 6ක් යන්න ඕන හරියට විනාඩි 40ක් විතර යනකොට මේක නිවන්න පුළුවන්. හැබැයි වතුර නිකම් බාල්දියට එන්නේත් නැහැ, නිකම් යන්නේත් නැහැ. මම අරගෙන යන්න ඕනේ කියලා දැම්මම අරගෙන යනවා. හැබැයි පැය 6ක් යන්නේ නැහැ. විනාඩි 40ක් වෙනකොට නිවන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ මේක දැක්ක DNA වල ලෝක සත්‍යයගේ. මෙහා පිරිනිවන් පාන්න තව භව 18ක් යන්න ඕනේ. 18ක් වෙනකම් මොනවද මෙයා කරන්නේ? මේක වටනවා මේක ඒ ටික දැන් මැදුවොත් පුළුවන් නේ 18 නෙමෙයි දැන් පුළුවන් නේ. ඊට පස්සේ තමයි ආර්ය අෂ්ටාංග මාර්ගය කියන එක දේශනා කරන්නේ. මෙන්න සත්‍ය මොකවත් කරන්නේ නැතුව දෙන දේ කාලා වෙන දේ බලාගෙන හිටියම මෙච්චර කාලෙකින් පිරිනිවන් පානවා. නිකම්ම ගෙවිලා යනවා. හේතුඵල දාන. හැබැයි මෙයා උවමනාවෙන් පැය 8ක් 10ක් ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන මේ සමීකරණය පුරුදු කෙරුවොත් අරගෙන බව අඩු වෙලා මෙතනටම ඇවිල්ලා මෙතන මේක ඉවර කරන්න පුළුවන්. අර ස්වභාවිකවම යනකොට දවස් එකමාරක් ගිනි ගන්න එකයි වටේම අවුලවලා දවසින් ගිනි ගන්න එකයි වතුර දාලා විනාඩි 40 නිවන එකක් වගේ මේක ආර්ය අෂ්ටාංගික මාර්ග වතුර දාලා නිවනවා වගේ. වමනාවෙන් කරලා අලුත් කර්ම හදලා අර කර්ම මෙල්ල කරලා යටපත් කරලා බව අඩු කරලා මෙතනින් නිදාස් වෙන විදිහට හදනවා. ඒතකොට බුදුරජාණන් වහන්සේ තමයි හොයාගත්තේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. ඒකායන මග්ගෝ කියලා තමයි කියන්නේ. 84000ක් තිබුණාට ඒකකටවත් බුදුරජාණන් වහන්සේ ඒකායන මග්ගෝ කියලා කියන්නේ. ඒකායන මග්ග කියලා කියන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගෙට විතරයි. ඒ කියන්නේ මේකෙන් විතරමයි සසරේ නිදාස් වෙන්න පුළුවන් සත්‍යයට. මොනවා කෙරුවත් මේකෙන් නිදාස් වෙන ධාරිතාව අනිත් එකකින් ලැබෙන්නේ නැහැ. භව ලක්ෂයක් වුණත් එක භවයට හැදලා ගන්න පුළුවන්. ඇසෙන් කර්ම හැදෙන එක තියෙන කර්ම ක්‍රියාත්මක දෙකම නවත්තන්න පුළුවන්. කතා කරනෝනේ මම. කතා කරනකොට කර්ම හැදෙන එක. මම කර්ම හදන එක. ඇසිරීමෙන් කර්ම හැදෙන එක සහ මම කර්ම හදන එක. මේ දෙක ඇලීමයි ගැටීමයි. අන්ත දෙක මේ දෙක නිවැරදි කරනවා කියන්නේ එයාට on the spot ඊළඟ භවයට යන්න බෑ. එතනින් මෙයාගේ කතාව ඉවරයි. ආයෙත් යන වාන්ට එකපාරට ඇන්ඩ්‍රේක් ඇත්තා වගේ එක තැන කැරකිලා ගිහලා ඔහොම ගිහින් නවතිනවා. නවත්තන්න පුළුවන්. එහෙම නැත්තම් අපේ දෛව චක්‍රයට අනුව අපේ සංසාරයෙන් ආපු එකට අනුව මේවා ගෙවෙන්න කාලයක් තියෙනවා. ගෙවුනට පස්සේ යන්න බෑනේ. ඒතර පින්නපන්. ඒකට භව ගන්න තීරණය වෙලා තියෙනවා. ඒතර ඒක කරන්න අලුතෙන් අදන් නැතුව ඉන්න ඕනේ. අලුතෙන් ඇදුව තව දික් වෙනවනේ. මොකවත් කරන්නේ නැතුව වෙන දේ බලාගෙන දෙන දේ කාලා ඕම ඉන්න ඕනේ. එමිටියා නම් අර භව 500ද 10ද ගිහිල්ලා නවතිනවා. හැබැයි මිනිස්සු එමේ ඉන්නේ නැහනේ. අසාධාරණකම් වලට විරුද්ධ වෙනවා, පෙළපාලි යනවා, උද්ඝෝෂ කරනවා, තෙල් අර්බුදයට ගිහිල්ලා කෑ ගන්නවා, කෑම ඉල්ලනවා, සමෘද්ධි ආධාර වලට ගිහිල්ලා ඔරණම් දාලා සල්ලි ගන්නවා. ඔර බොරු වංචා කපටිකම් මිනිස්සු යනකොට ගැටෙනවා, බයිනවා, දොස් කියනවා, අපාස. එතකොට අර භව 500න් යන්න බෑ. ඒක 1500 වෙනවා. ඊළඟ භවය ඇවිල්ලා 1500 තිබුණේ ඒක 3000 කරලා තමයි මැරෙන්නේ. ඕමෝම් වැඩි කර යනවා. බුදුරජාණන් වහන්සේ කියනවා මේක වැඩි වෙන්න පටන් ගන්න තියෙන්නේ මේකෙන් නතර කරන්නත් පුළුවන් අඩු කරන්නත් පුළුවන්. දෙකම කරන්න පුළුවන්. 1500ට වැඩි වෙන්නේ නැතුව තියන්න පුළුවන්. ඒක ආපහු මේ භවයට වෙනකම් අඩු කරන්නත් පුළුවන්. සෝවාන් වෙලා නතර කෙරුවොත් ආර්ය අෂ්ටාංග මාර්ගය තමයි සෝවාන් වෙන්නේ. ආර්ය අෂ්ටාංග මාර්ගය සෝතාපන්න වුණ අතින් නවතිනවා. 8 වෙනි භවයට යන්නේ. 8ක් වෙනකම් මේක ගේන්න පුළුවන්. සකු르දාගාමී තව අඩු වෙනවා. අනාගාමී තව අඩු වෙනවා. එක භවයයි. ඊළඟ භවයේදී අර ඒක නිරෝධයටපත් වුණ ඒ භවයේම ඉවරයි. එච්චරට මේක ඇදලා ගන්න පුළුවන් පල්ලයට. ඒ නිසා තමයි නිකම් වැඩෙනවට වඩා වඩලා මේක ඉක්මන් කරගන්න කියන එක කියන්නේ. ඉස ගිනිගත්ත මිනිස්සෙක් වාගේ මේක නිවා ගන්න කියන බුද්ධ වචනේ කියන්නේ මේක නිවා ගන්න පුළුවන් ක්‍රමයේ තියෙන ඉඳන්. නැත්නම් බුදුරජාණන් වහන්සේ එහෙම කියන්නේ මොකවත් කරන්න එපා. මේ කලබල වෙලා එමු වතකට පැන්නට හරියන්නේ නිවෙනකොට තමයි නිවෙන්නේ.
එන කලබල වෙන්න එපා, ඉක්මන් වෙන්න එපා, අප්‍රමාදී මුකුත් කරන්න එපා. සාමාන්‍ය විදිහට කාලා බිල යන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරයි. හැබැයි එහෙම දේශනා කළේ නෑ. අප්‍රමාදීව මේක නිවන්න. දවස ගානේ නිවන්න. එක දවස ගන්න සුවර් නෑ. අද දවස් ටික අද වැඩ ඉවර කරන්න. අප්‍රමාදව අමත පදං, පමාදව මච්චුනෝ පදං. අප්‍රමාදීව මේක ඉවර කරන්න. එහෙනම් බුදුරජාණන් වහන්සේ තේරලා තියෙන මේක අප්‍රමාදීව කරලා ඉවර කරන්න පුළුවන් කියන එක. එහෙම ක්‍රමයක් තියෙනවා කියන එක. ඒක නොකිය කියන්නේ. ආර්ය අෂ්ටාංගික මාර්ගෙ නිතරම සී කරන්න, නිතරම මෙනෙහි කරන්න. මොනවාර දෙයක් වෙනකොට ඒක ආර්ය අෂ්ටාංගික මාර්ගයට ගලපන්න. ඒවත් එක්ක වාසය කරන්න. ඒකට අනුව ගලප විසඳන්න කාලයක් යනකොට ඒකටම ගැළපිලා ඒක බවටපත් වෙනවා. නිකන් කලබලයට උත්තරයක් දුන්නොත් ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් තමයි ගිහිල්ලා තියෙන්නේ එළියට. කට්ටිය කියන බලන්න මේ එකපාරට කලබලයට උත්තරයක් දුන්නා කොච්චර පර්ෆෙක්ට්ද කියලා එක. එයාට වෙන උත්තර දෙන්න බෑ. අරක ගැන හිතලා ඒක බවටපත් වෙලා. ද්වේෂය ගැන ගොඩාක් හිතලා ඉන්න මනුස්සයා ද්වේෂය බවටපත් වන්නේ යම්සේද? ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පැවිදි අතර මෙතන කියන ආර්ය අෂ්ටාංගික මාර්ගය බවටපත් වෙනවා. එතන පොඩි ගැටලුවක් තියෙනවා මෑණියනි. සම්මා වාචාව කියන්නේ ඉතනදී දැනෙන දේ එහෙම කියන එකක් නෙමෙයි. නිවැරදිව කියන දේ. right speech. එතකොට right කියලා එකක් තියෙනවනේ සම්මා කියලා එකක්. එතකොට මට හිතෙනවා එකපාරට මෙහෙම කියන කිව්වන් පස්සේ හරියට රිදෙනවා. ඊට පස්සේ මම කියනවා ඉතින් මට කරන්න දෙයක් නැහැ. ඉතින් මට ඉතිච්ච දේ මම කිව්වා. ඉතින් ඔයාට ඒක අහන්න කරුණ නැති. එහෙම කියලා හරියන්නේ මමත් ඉපදෙනවා එයාත් ඉපදෙනවා. සම්මා වාචාව කියන්නේ එයාට බලපෑම් ඇති නොවන විදියට මට ඉපදීමක් දුකක් අට නොගන්න විදියට නිවැරදිව කතා කරන එක. ඒක නම් හදන්න වෙනවා. මම කෙනෙකුට ගහලා කියන ඉතින් මොනවා කරන ඔයාට මගෙන් ගුටි කන්න කර්ම තිබුණා. උසාවියෙන් කියයිද? ඔව් ඒක හේතුඵල දාම සමාව දෙනවා කියලා කියන්නේ නෑ. මාවිදේ දානවා අර මනුස්සට වන්දියකුත් ගෙවන්න වෙනවා. එයාට මගෙන් ගුටි කන්න කර්ම තිබුණා කියන එක උසාවියට අදාළ නෑ. උසාවියෙන් කියන ඔයා කොහොමද එයාට පාර දෙන්නේ? එහෙම පාර දෙන්න බෑ. මම කියන නෑ බුදුදාමේ තියෙන එහෙම. මගෙන් ගුටි කන්න යට කර්ම තිබිලා හේතුඵල දාම. ඒක ඔයා බුදුදාමත් එක්ක විසඳ ගන්න දැන් කෝඩු වෙන්න කියලා යවුරුද්දක්. ඒකෙම වෙන්න බෑ. අම්මා කෙනෙකුට තාත්තා කෙනෙකුට කතා කරනවා නම් විශේෂයෙන්ම ඊතන දේ කතා කර අම්මානේ තාත්තානේ ගොඩාක් කල්පනා කළා මම මේ වචනේ කියන්නේ මගේ අම්මට ඉතරිදුණු සාමාන්‍ය කෙනෙක් ඉතරිදුණා වගේ 100ක් මිනිස්සු 100ක් මරුවත් ආනන්තරිය වෙන්නේ නැල්ලු අම්මාරි තාත්තාරි මරුවත් එතනම ආනන්තරිය බරපතල වැඩිනේ. එතකොට ගොඩාක් කල්පනා කරලා ඉවසලා අරියට ඒ වචන සෙන්ටර්ස් හදලා ඉතරි දෙන්න නැතුව නියතමානීව යටාප්පාතයක එළියට දානවා. එහෙම දාන්න නැති ඉතන දේ කියනවා කියන්නේම එයාගේ නිවන දුරයි. සම්මා වාචාව ගොඩාක් දුර්වලයි. එහෙනම් ඒක හදන්න වෙනවා. මුදල් කියලා පොළ ටිකක් ගහලා චිත්‍ර ටිකක් ඇඳලා අංක ටිකක් දාලා මා බැංකුවෙන් සීල් එක දාලා තියෙනවා. ලංකාදීප පත්‍රයේ කොළ ටිකක් තමයි තියෙන්නේ. same thing. ඔව් පාට ටිකක් තියෙනවා රූප ටිකක් තියෙනවා අකුරු ටිකක් තියෙනවා. හැබැයි ලංකාදීප පත්‍රයට අපිට ආල් පොල් දෙන්නේ නැහැ. මේ කොළට ආල් පොල් දෙන නිසා ජීවිතේ පූජා කරන ඒ කොළ වෙනවා. ගෑරේජ් එකේ වැඩ කරනවා කොපි ෂොප් එකේ වැඩ කරනවා හැමතැනම වැඩ කරනවා ඒ කොළ ටික ගන්න. ඉතින් කියන්න කොහොමද මම? බුදුරජාණන් වහන්සේ ළඟත් මේ විදිහටම උපාසක කෙනෙක් හිටියා. එයාගේ නම මට හරියට මතක නැහැ. සාමාන්‍ය ලාවට මතක තියෙන අනේ පිටිසිටුතුමා කියලා එයාගේ නම. එයා බැංකු කරුවෙක්නේ. රත්තරන් එකතු කරලා මේ කාවණු සල්ලි ඒ කාලේ රත්තරන් කාවණු එකතු කරලා ඒවට පොලි හදලා බිස්නස් එකක් තමයි කරන්නේ. ඒකෙන් වැඩිපුර ආදායම බුදුහාමුදුරන්ට මේ දානෙත් දෙනවා. ඊතර දානශාලාවක තුන පැය 24ම දානශාලාව කරලා. උදේ දවල් දාන දෙනවා. බුදුරජාණන් වහන්සේ කවදාකවත් එයාට ඒක වැරදි කියලා කිව්වේ නැහැ. ඇයි? එයා ඉන්න ලෝකය පුදුජන ලෝකයක් නේ. ජාත රූප රජත පටිඝානා කියන එක දසසිල් අටසිල් වලට නෙන්නේ. දැන් මෙයා පන්සිල්නේ අරන් තින්නේ. පන්සිල් වල ජාත රූප නැහැනේ, සල්ලි පාවිච්චි කරන්න තානමක් නැහැනේ. එයාට සල්ලි අල්ලන්න පුළුවන් නේ. හැබැයි ඔරබොරු වංචාවෙන් තොරව නීත්‍යානුකූල ධාර්මිකව එයාට උපයගෙන ඒ වස්තුව අරගෙන පිනක් දාමක් කරගෙන එයාට ඒකේ ඉතුරු ටික එයාගේ පරිභෝජනයට තියාගෙන ඒ ගමන යන්න පුළුවන්. සසර කෙටි කරන්නත් පන්සිල් වලින් පුළුවන්. පංචශීලයේ තුල දසශීලයේ මතු කරන්න ඕනේ. පංචශීලයේ තුල ආර්ය අෂ්ටාංගික මාර්ගය සම්පූර්ණ කරන්න ඕනේ. පංචශීලයේ තුල නිරෝධය මතු කරන්න ඕනේ. ඒක මතු කරන්න පුළුවන් නම් මම පංචශීල වලින් රහත් වුණායි කියලා තේර ගාතාවක් කියන්න පුළුවන්. පංචශීලයෙන් පුළුවන්. හැබැයි තාම මිනිස්සු පංචශීල හරියට හඳුරන්නේ නැහැ.
පංචශීලය තුල ගැඹුරු ධර්මතාවය මිනිස්සු ස්පර්ශ කරලා නැහැ. පංචශීලය අව탁සිරු කරනවා. සුළු කරලා හිටනවා. පාණාතිපාතා ශික්ෂාපදේ මට කතා කරන්න කිව්වොත් මං ආන්නේ මේ ආනපාස මාත්‍යට ආයුෂ කොච්චරක් තියෙනවද කියලා. ඒකට සාපේක්ෂව මේ කෙටි කරගන්න එපායි මම. කාලෙ මදි වෙනව නැත්තම්. එච්චර ගැඹුරු දේවල් තියෙනවා ඒක තුල. එතකොට මම ඒකට සාපේක්ෂව හදන්න ඕනේ මේ මගේ චරිතය. ඒකට පුළුවන් යන්න. සරලයි. දරුවෝ හදන්න පුළුවන්, රසාවට යන්න පුළුවන්, හැමදේම කරන්න පුළුවන්. අඳින්න පුළුවන්, බලන්න පුළුවන්, මුගුල් ගෙවල් වලට යන්න පුළුවන්. හැමදේම කරන්න පුළුවන්. එයා සම්මුති ලෝකයේ තුල සාමාන්‍ය කෙනෙක් විදිහට ජීවත් වෙනවා. සමහරවල් ස්වාමීන් වහන්සේලාට කලින් එයා මාර්ගඵල වලටපත් වෙනවා. ඔක්කොම අත්හැරලා ඒගොල්ලෝ මාර්ගඵල වලටපත් වෙලා නැහැ. නමුත් කිසිම දෙයක් අත්හැරලා නැහැ වගේ දැනෙනවා. හැබැයි මාර්ගඵල වලටපත් වෙලා. අනේපිටිසිතුමා සෝතාපන්නයි. හැබැයි පුදුජන ස්වාමීන් වහන්සේලා ජේතවනාරාමයේ කියලා 1000 ගණන්. ඒතකොට ගියා ඊට වඩා ශ්‍රේෂ්ඨයි. කාවණුත් එක තමයි ඉන්නේ. රත්තරන් එක තමයි බිස්නස් කරන්නේ. ඒත් එයා ඊට වඩා ශ්‍රේෂ්ඨයි. අවබෝධයෙන් ඉයලයි. ඒකේ මාර්ගයේ බුදුරජාණන් වහන්සේ නිතරම අසුරු කළානේ. ගොඩාක් ටෙක්නික් ආගෙන තිබුණා. ගොඩාක් දේවල් බුදුරජාණන් වහන්සේ උමනාන් කියලා දීලා තිබුණා. ඒවට වඩලා ප්‍රැක්ටිස් කරලා අප්ඩේට් කරලා තිබුණා ඔක්කොමට වඩා. දැන් ගියේ ගෙදර කාමයේ සුමිච්ඡාචාර කාමයේ වරදවා ඇසිරෙන්න විතරයි තානම් කරලා තියෙන්නේ. තමන්ගේ නෝන දිහා රාගෙන් දැක්කයි කියලා සිල් කැඩෙන්නේ නැහැ. හැබැයි අටසිල් දසසිල් වලට වෙන කවුරුත් එහෙම දැක්කාම සිල් කැඩෙනවා. නෝන දිහා දැක්කා සිල් කැඩෙනවා. නෝන දිහා දැක්කා සිල් කැඩෙනවා. දසසිල්නේ. යන නෝන දිහා දකින්න බෑ. රාගෙන් දකින්න බෑ. එතකොට ඒගොල්ලන්ට සීලය ලිමිට් කරලා තියෙනවා. නමුත් ඒ කාමයේ සුමිච්ඡාචාරා සීලය තුල අදි සීලයක් මතු කරන්න පුළුවන්. මතු කරන්න පුළුවන්. ඒ කාලේ ජේතවනාරාමේ බුදුරජාණන් වහන්සේ වාසය කරන කාලේ ගොඩාක් ගියයිට පන්සිල් වලින් නිවන් දකින ක්‍රමය කියලා දීලා තිබුණා. ගොඩාක් ගියයි ඒවා දැනගෙන ඒවා පුරුදු පුහුණු කළා. ඒ හින්දා ගම පිරිහුන්නේ නැහැ. රාජ්‍ය පිරිහුන්නේ නැහැ. මිනිස්සු පිරිනුවම් පෑවා. රටේ මිනිස්සු නැතුව ගියා. සවස් නුවර පාළුවට ගියා. කවුරුත් පැවිදුන්නේ නැහැ. ගොඩාක් ගිහි මට්ටමින්ම රාහත් වුණා. කාලයත් එක්ක ඒ දාම යට ගියානේ. ඊට පස්සේ දැන් පන්සිල් කියන්නේ නිකන් බනට නිකන් සිල් දෙනවා වගේ එකක් වෙලා ඉතින්. ඒක සම්පූර්ණ පුදුජන ලෝකයේ gedara ඉඳලා වඩන්න පුළුවන් ප්‍රතිපදාවක්. ඒක තුල ගොඩාක් ගැඹුරු දේවල් තියෙනවා. අපේ චරිතවල එකක් නෙමෙයිනේ. චරිත ගණනාවක් ගැබ් වෙලානේ. සමහර වෙලාවට වරදක් වෙච්ච වෙලාවේදී ස්වාමි පුරුෂයා තරවට ඇයි එහෙම කළේ? එහෙම නොකර ඉන්න තිබුණානේ. එහෙම කතා කරන්නේ නැතුව ඉන්න තිබුණානේ. දැන් ගුරුවරයෙක් වගේ. අසනීප වෙච්ච වෙලාවේ උපස්ථායකයෙක් වගේනේ. කැම ටික ගෙනල්ලා දෙනවා, වතුර ටික බොනවා, බේත් ටික බොන්න කියනවා. එතකොට එයාගේ චරිතය තුල චරිත ගණනාවක් තියෙනවා. එයාම චරිතයකින්ම පරිපූර්ණ වෙච්ච එකක් තමයි පාරමිතාව. බෝධිසත්වය කියන්නේ ඒකනේ. සියලුම මිනිස්සු බෝධිසත්වරු. අනිත් කට්ටියත් බෝධිසත්වරු නම බෝධිසත්වයන් වටිනාකම දෙන්න බෑනේ. මනුස්සයර දෙන්න බෑ. ඉතන්න පුළුවන් යාට. ගොඩාක් මිනිස්සු වැරදි කළාට ඒගොල්ලෝ දන්නවා වැරදි කියලා. අරක්ක බොන හැමෝම දන්නවා මම මේ කරන්නේ වැරදි වැඩක් කියලා. අනියන් සම්බන්ධ තියෙන කට්ටියන් අදවතින් ආලා බලන්න බෑ කරනදී හරිද වැරදි. වැරදි තමයි මොනවා කරන්නද කියලා. එයා දන්නවා. තමන්ගේ වැරද්ද තමන් තේරුම් ගන්නවා පිළිගන්නවා කියන්නේම එයා ගොඩාක් ඇඩ්වාන්ස්. සත්ව කුලෙන් ගොඩාක් ඇඩ්වාන්ස්. ඒ කියන්නේ අට ඕනම වෙලාවක වැරද්ද නිවැරදි කරගන්න පුළුවන්. වැරද්ද මොකද්ද කියලාවත් දන්නේ නැහැ. එයාට දෙන්න හරි අමාරුයි. දන්නවනේ මේගොල්ලෝ. මිනිසුන්ට බයින් එක රණ්ඩු කරන එක නඩු කියන එක වැරදි. ඒක දන්නවා. දන්න කෙනාට හැදෙන්න ලේසි. එයා දන්නවා එයාගේ දුර්වලකම. ගුරුවරයෙක්ගේ අවශ්‍යතාවයට වඩා තමන්ගේ මාර්ගය තුල ගුරුවරයා දකින්න නැතිකම. තමන්ගේ අවබෝධය තමන්ට ගුරුවරයා කරගන්න නැතිකම. තමන්ගේ ප්‍රඥාව තමන්ගේ ආචාරිත්වයේ තියාගෙන කටයුතු කරන්න නැති කමේ වරදක් අඩුවක් විදිහට තමයි මම දකින්නේ. මම ආලා තියෙන බණ ටික ඒ ධර්මයේ මට ගුරුවරයා කොට සැලකුවාම මගේ හිත කියනවා මොකද බයින්ඩ නේද යන්නේ? වරද්දක් නේද මේ කරන්න යන්නේ? ඇයි යට රිදවන්නේ? බනින්න රිදෙන්නේ නැතුව.
කාරණේ කියන්නේ හැබැයි මේ විදිහට නෙමෙයි වෙනස් කරලා. මීට වඩා ලස්සනට කියන ක්‍රමයක් භාවිතා කරන්න බැරිද? සැරේ මේ විදිහටම කියන්නත් ඕනේද? වෙන ක්‍රමයක් භාවිතා කරන්න කියලා කියනවා. එතකොට අපි ඒකම නියතමානී වෙලා කීකරු වෙලා ළඟට ගිහලා වාඩි වෙලා ඔළුව ටිකක් අත ගාලා ඇයි බබා ටික කලබලෙන් වගේ ඉන්නේ? නෑ අම්මේ මට ටිකක් තරහා ගියානේ. ඉතින් ඔයාට තරහා ගියේ ඇත්ත. ඔයාට තරහා ගියට වරදක් නෑ. ඒක ඔයාගේ තරහනේ. ඒ තරහම අපිට රිදෙනවනේ පුතේ. ඉතින් ඔයාගේ ෆෝල්ට් එක ඔයාගේ තරහා ප්‍රශ්නයක් නෑ. ඉතින් ඒ තරහා අපිට රිදෙන තත්ත්වයටපත් කරන්නේ ඇයි පුතේ? අපිට රිදෙන්නේ නැත්නම් තරහා ගන්න බැරිද? පුතාට තරහා ගන්න එපා කියන්නේ. උදේ ඉඳන් රාය වෙනකන් තරහා ගන්න. අපිට රිදෙන්නේ නැතුව. කොහොමද මේ කරන්නේ? එහෙනම් දන්නේ නැත්නම් තරහා ගන්න නැතුව ඉන්න පුතේ. ඊට පස්සේ තරහා ගන්න එපා තරහා ගන්න නැතුව ඉන්න කියන තරවටුව තමයි මේ කරන්නේ. අර කියන විදිය පැටර්න් එක විස්තර කරන විදිය. එයා ගොඩාක් හිතනවා ඇත්ත නෙන්න. මගේ දුර්වලකම මට ජීවිත කාලෙම තියාගන්න අම්මා අනුමැතිය දෙනවා. හැබැයි මගේ දුර්වලකම ඒ අයට ප්‍රශ්නයක් වෙන්න බෑ. ඒක ප්‍රශ්නයක් නොවන විදිහට තමයි මේක නඩත්තු කරන්න ඕනේ. ඉතින් එකක් කිව්වනේ. පුතේ මේ කරන් ගිහලා හොදලා තියන්නකෝ. මාරෙදි මංගෙන් වැඩ ගන්න ඕනේ මේ කට්ටිය. ටිකක් යට ගැටෙනවනේ. එහෙම කියන්නේ. පුතේ කුස්සියටද යන්නේ? අපහසුයක් නැත්තම් මේ කෝප්පේ ටිකක් තියන්න පුළුවන්ද පුතේ? අපහසුයක් නැත්තම් තියන්න පුළුවන් රික්වෙස්ට් එකක්. එතකොට මම ඕඩර් එකක්ද දෙන්න ඕනේ රික්වෙස්ට් එකක්ද දෙන්න ඕනේ? ඕඩර් එක දුන්නොත් ටිකක් රිදෙනවා ගැටිලා ගෙනියන්නේ රික්වෙස්ට් එකේදී සන්තෝෂෙන් ගෙනියනවා. එතකොට එයාව සන්තෝෂයෙන් මේක කරවන්න නම් මම කරන්න ඕනේ රික්වෙස්ට් එකක්. ඉල්ලීමක් තමයි දා. එතකොට මම එයාට පණිවිඩය කියන්න ඕනේ කොහොමද කියන එක එයාගේ වැඩ ගන්න පුළුවන් මට එයාටත් වඩා. එයාගෙන් එයාවත් එච්චර වැඩ අරන් නැහැ. එයාගෙන් වැඩ අරන් මම වැඩිපුර. අතු ගන්නකොට ඇවිල්ලා බයින්න. මොකද පුතේ මේ බලන්නකො අතු ගාලා තියෙන විදිය. ටග්ගලේ නවත්තලා යනවා අම්මා. දැන් අම්මට මොනවාරි අවශ්‍යතාවයක් තිබුණානේ මේක අතු ගන්න ඕනේ විදියක්. ඒක මට කලින් කිව්වද? නෑ නේ පුතේ. ඉතින් අම්මා මට කිව්වා නම් මට මේම තමයි ඕනේ කියලා සාම්පල් එකක් පෙන්නලා මෙන්න මේ විදිහට මට අවුට්පුට් එක දෙන්න කිව්වොත් අම්මේ මන් දෙනවා. මට අතු ගන්න කිව්වා. ඉතින් මට තේරෙන විදිහට අතු ගැව්වා. ඉතින් බයින් නේ. කතාව ඇත්තනේ. අතු ගෑවට පස්සේ තියෙන්න ඕනේ විදිය මම දැනගෙන හිටියට මම එයාට කිව්වේ නෑනේ. ඒතර එයා දන්නේ නෑනේ මම බලාපොරොත්තු වෙන අවුට්පුට් එක. ඒතර එයාට ඒක දෙන්න බෑ. පුතේ අතු ගන්නවද? මෙන්න මේ පැත්තේ ඉඳලා අතන්ට අතු ගන්න පුතේ එළියට දාන්න එපා ඩස්පෑන් එකෙන් ගන්න මේ අරගෙන මේ පැත්තකට දාන්න මේ අතු ගන්නකොට පුතේ මේ පැත්තෙන් ඕමම අරයට යන්න මේ ඔක්කොම ටික අරයට අරන් ගිහලා අර පැත්තෙන් ඕම අරගෙන යන්න. ඇයිලා බලනකොට මේ විදිහටම තියෙනවා. ගැටෙන්න හේතුවක් නැහැ. කෝප්පේ දෙනවා පුතේ කුස්සියෙන් තියන්න කියලා කුස්සියේ සිංක් එකේ ගැට්ටේ තියලා යනවා. වෙන කවුරුහරි ගිහිල්ලා ඇරෙනකොට වැදුන බිම වැටුණා. අයියෝ බලන්නකො පුතේ කෝප්පේ නන කොයිද පුතේ තිබ්බේ? කුස්සියෙන් තිබ්බේ. ඉතින් බලන්නකො පුතේ මෙතන තිබ්බේ ඇයි? මෙතන තිබ්බේ ඇයි කියලා මට අහන්න පුළුවන්. මම අතන තියන්න කියලා තිබුණා. මම අතන තියන්න කිව්වේ නෑනේ. කුස්සියේ තියන්න කිව්වා ඉතින් එයා තිබ්බා. මම එයාට වෙන්න ඕනේ මොකද්ද කියන එක හරියට කිව්වේ නෑ. හැබැයි දොස් කියන්න හරියට දොස් ටික කියනවා. එතකොට මෙන්න තමයි මේකට තමයි කියන්නේ සම්මා සතිය කියලා. ඒක වෙන්න ඕනේ කොයි විදියටද, කෙරෙන්න ඕනේ කොයි විදියටද, මම බලාපොරොත්තු වෙන්නේ මොනවද? මෙන්න මේ ටික කියන්න. එතකොට ප්‍රශ්න අඩුයි. සම්මා සතියෙන් ජීවත් වෙන කට්ටිය මෙන්න මේ ටික කරනවා. මමත් කාටට කෝප්පයක් දෙනවා පුතේ මේක හොදලා ඒ සුදුසු තැනින් නිවැරදිව තියන්න මේක ආයි ගන්න එට. ඒතර උනාසේ ගන්න මේක අරද තක මොකවත් දෙන්නේ. මටත් අවුරුදු 15ක් ගිහිල්ලා වස් සාසනේ අවුරුදු 15ක් වෙනකම් කෝප්පේ තියනවා තාම. කෝප්පේ කැඩිලා නැහැ. කැඩෙන්න හේතුවක් නැහැ. අර ඉතන විදිය, දකින්න විදිය, ඇසිරෙන විදිය, තේරුම් ගන්න විදිය මෙන්න මේවත් එක තමයි නිවැරදි වෙන්නේ. නිවැරදි වෙන්න පුළුවන් නම් සියලුම දේවල් නිවැරදි.